ආයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඔයගලව ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම ඔයගලන්ට ඉක්මනින් හදන්න පුළුවන් රෙසිපි එකක් තමයි අරගෙන ආවේ. අද මම ඔයගොල්ලොත් එක්ක හදන්න යන්නේ Nescafe වලින් පුඩින් එකක්. එහෙනම් අපි බලමු මේ පුඩින් එක හදන්න මොනවද අපට ඕන කරන්න කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක තාමත් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපේ මේ කෝපි පුඩින් එක හදන්න ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම මේ වීඩියෝ එකට යටින් දාලා තියෙනවා ඔයගොල්ලෝ බලන්න. මම fresh milk අරන් තියෙනවා. Nescafe තමයි අරන් තියෙන්නේ. corn flour අරන් තියෙනවා වතුර සීනි. මේ જાති ටික විතරයි අපට ඕන කරන්නේ මේ පුඩින් එක හදන්න. එහෙනම් අපි බලමු මේ කෝපි පුඩින් එක හදන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි අපේ කෝපි පුඩින් එක හදාගත්තාම තියෙන්නේ. හරිම රසවත් කෝපි පුඩින් එකක්. ඔයගොල්ලෝ මේ වගේ රසවත් කෝපි පුඩින් එකක් හදන්න, හදලා රස බලන්න අනිවාර්යෙන් අපිට කියලාත් එවන්න. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එකත් click කරන්න. එහෙනම් අලුත්ම රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.